කොරියන් ඩ්‍රාමා වල වගේ බ්‍රයිඩල් ෆස්ට් ලුක් එක එයාට පෙන්නලා පුදුම කරවන්න දැන් ලංකාවෙත් තැනක් තියෙනවා. මේ නුගේගොඩ අලුතින් ඕපන් වුණ සෙන්ටර් පොයින්ට් ටෙක්ස්ටයිල්ස්. ළඟ එන රාමදාන් එකට ෂොපින් කරන්න ඔයා යන්න ඕන තැනක් තමයි නුගේගොඩ සෙන්ටර් පොයින්ට් කියන්නේ. සෙන්ටර් පොයින්ට් එකෙන් ඔයාලට අරගන්න මේ වගේ ලස්සන ෂල්වාස් ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. මේවා දැක්කම ගොඩක් ගණන් කියලාද හිතුවේ? නෑ නෑ, මෙතන තියෙන්නෙත් පෙටා සෙන්ටර් පොයින්ට් එකේ තියෙන ප්‍රයිස්මයි. ඔයාලට වෙඩින්ග්ස් වලට අඳින්න, පාටිස් වලට අඳින්න මේ ෆ්ලෝර් එකේ මාරම ලස්සන රිච් සල්වාස් කලෙක්ෂන් එකක් තියෙනවා. එක එක කලර්ස් වලින් එක එක ඩිසයින්ස් වලින් ඔයාලට තෝරගන්න ලොකු කලෙක්ෂන් එකක් මෙතන තියෙනවා. මේ තියෙන්නේ එයාලගේ ලෙහෙංගා තියෙන ෆ්ලෝර් එක. මේ ෆ්ලෝර් එක පිරෙන්නම තියෙන මාරම ලස්සන බ්‍රයිඩල් ලෙහෙංගා කලෙක්ෂන් එක. මේවා ලස්සනට ඩිස්ප්ලේ කරලා තියෙන නිසා ඔයාලට තෝරගන්නත් හරිම ලේසි. ඒ වගේම වෙන තැන්වල දකින්න නැති මාරම ලස්සන කලර්ස් රේන්ජ් එකක් තියෙනවා. මේ හැම එකක්ම ඉම්පෝටඩ් ලෙහෙංගාස්. ඉතින් ඔයාගේ වෙඩින් එකට බ්‍රයිඩල් ලෙහෙංගා එක ගන්න අනිවාර්යෙන් සෙන්ටර් පොයින්ට් එකට ඇවිල්ලා බලන්න. මේ තියෙන බ්‍රයිඩල් ෆ්‍රොක්ස් තියෙන ෆ්ලෝර් එක. එකක් දෙකක් නෙමෙයි, මෙතන බ්‍රයිඩල් ෆ්‍රොක්ස් 100 ගාණක් තියෙනවා. ලංකාවේ පළවෙනි වතාවට කොරියන් ඩ්‍රාමා වල වගේ ඔයාගේ පාර්ට්නර්ට, ඔයාගේ ෆැමිලි එකට, එහෙමත් නැත්නම් ඔයාගේ යාළුවන්ට ඔයාගේ බ්‍රයිඩල් ඩ්‍රෙස් එකේ ෆස්ට් ලුක් එක මේ වගේ ලස්සනට ඇඳලා පෙන්වන්න පුළුවන් ස්වීට් රූම් දෙකක් තියෙනවා. ලංකාවෙන් මේ වගේ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් සෙන්ටර් පොයින්ට් එකෙන් විතරයි. මේ තියෙන එයාලගේ සාරීස් තියෙන ෆ්ලෝර් එක. මෙතනින් අරගන්න වෙඩින්ස් වලට අඳින ෆැන්සි සාරීස් ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. බතික් සාරි, ඔෆිස් සාරි මේ වගේ තවත් සාරි වර්ග ගොඩක් තියෙනවා. ඔයාලට මේ ෆ්ලෝර් එකෙන් ෂල්වා මැටීරියල්ස් අරගන්න පුළුවන්. පේනව නේද මෙතන ෂල්වා මැටීරියල්ස් කොච්චර ලොකු ස්ටොක් එකක් තියෙනවද කියලා. පෙටා සෙන්ටර් පොයින්ට් එකේ වගේම මෙතනත් ප්‍රයිසස් ගොඩක් අඩුයි. ඒ වගේම ඔෆර්ස් උත් තියෙනවා. ඔන්න නුගේගොඩ සෙන්ටර් පොයින්ට් එකට ආවොත් දැන් ඔයාලට කැෂුවල් ඇඳුම් අරගන්නත් පුළුවන්. ඒ වගේම ලස්සන ෂූස් කලෙක්ෂන් එකක්, ඒ වගේම හෑන්ඩ් බෑග්ස් කලෙක්ෂන් එකක්. ඒ විතරක් නෙමෙයි කොස්මැටික් අයිටම්ස් උත් තියෙනවා. ඉතින් මේවා අරගන්න ඔයාලත් නුගේගොඩ සෙන්ටර් පොයින්ට් එකට අදම ගිහින් බලන්න.